Welcome to my YouTube channel English from Europe. Europe ඉඳන් ඉංග්‍රීසි මගේ YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මගේ IELTS GRE GMAT එහෙම නැත්නම් අපි PTE O level ළමයිට කරන ඉංග්‍රීසි ක්ලාස් එකක් තියෙනවා. ඔයගලන්ට join වෙන්න පුළුවන්. free සහ paid classes දෙකක් තියෙනවා. කැමති කෙනෙක් join වෙන්න පුළුවන්. ඒත් එක මේ දැනට මම මගේ පශ්චාත්පාදී කටයුතු නෝර්වේ යුරෝප් වල කරන නිසා මට online තාක්ෂණ ඔස්සේ තමයි මම මේ classes කරන්නේ. ලංකාවට ආපු විගස අපි අපේ ෆිසිකල් ක්ලාස් පටන් ගන්නවා නුවර ඒත් එක්කම කුරුණෑගල අනුරාධපුර කියන දිස්ත්‍රික්ක වල. right. එතකොට බලන්න අපි මම ඔයගොල්ලන්ට මතක් කරන මගේ channel එකේ තියෙන playlist කිහිපයක්. මෙන්න මේ playlist වලින් ප්‍රධානතම playlist එක තමයි English grammar කියලා playlist එක. මේකේ දාලා තියෙන වීඩියෝ ඔක්කොම එකේ ඉඳන් පිළිවෙලට නරඹලා note එකක් හදාගන්න. ඒත් එක්ක මේ වලට දාලා තියෙන වීඩියෝ note එකක් හදාගෙන වැඩ කරන අද අපි සාකච්ඡා කරනවා English dialogue එකක්. එතන මම කිව්වා ඔයගොල්ලන්ට English dialogue කොටස් තුනකට බෙදන්න පුළුවන්. simple dialogue, එහෙම නැත්නම් intermediate dialogue සහ advanced මට්ටමේ dialogues කියලා. ඉතින් ඔයගොල්ලෝ IELTS වගේ විභාගයක් ලියන්න ඉන්නවනම් ඔයගොල්ලෝ advanced මට්ටමේ මේ dialogues ඉගෙන ගන්නවා. අපි IELTS class සාකච්ඡා කරනවා. ඉතින් මේ වීඩියෝ මාලාවේ මම සාකච්ඡා කරන ඉංග්‍රීසි මුකුත් නොදන්න කෙනෙක්ට සරලව තමන්ගේ simple dialogue ගොඩනගාගෙන IELTS level එක දක්වා කොහොමද මේ ගමන යන්නේ කියන කාරණේ. එහෙනම් අපි අද සාකච්ඡා කරන 18 වන ඩයලොග් එක ඔයගලන්ට මේ ක්ලාසස් වලට සම්බන්ධ වීමට මගේ WhatsApp group වලට සහ Telegram වලට add වෙන්න. right. අපි ඒතකොට මේ අදාළ දේවල් ඔයගොල්ලෝ යොමු කරනවා. right. මම ඔයගලන්ට නිතරම කියනවා ඔයගලන්ට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනහම වාක්‍ය සිංහලෙන් වාක්‍ය ටික ලියාගෙන ඒවා ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න එපා. නේ? එතකොට එහෙම කරන්න ගියපුවාම ළමයි ඔයගලන්ට මේ උසස් පෙළ ඒත් එක්කම IELTS PTE එහෙම නැත්නම් TOEFL වගේ විභාග ලියන්න බෑ ළමයි. මම අත්දැකීමෙන් කියන්නේ. මොකද අපිත් ලංකාවේ ඉන්න ටියුෂන් ක්ලාස් වලට ගියා. ඒතර අපිට ගුරුවරු ඉගෙනුවා සිංහලෙන් ලොකු වාක්‍ය දීලා ඒවා ඉංග්‍රීසියෙන් ලියන්න. ඒතර ඒ වගේ ක්‍රමවේද ඔස්සේ ඉගෙනගෙන ඔයගොල්ලන්ට අර වගේ විභාග වලට ලියන්න යන්න අමාරුයි. අපි ඒ ගුරුන්ට බයිනව නෙවෙයි ළමයි. අපි කියන්නේ ඒ කඩේම පාස් කරන ඔයගොල්ලෝ මේ විදිහට ඉගෙන ගන්නවා. ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. right. ඒ නිසා ඔයගොල්ලන්ට මම මේ දෙන ඩයලොග් මතක තියාගෙන මේ ඉංග්‍රීසි ඩයලොග් එක විතරක් ඔයගොල්ලන්ගේ පොතේ ලියා ගන්න පුරුදු පුහුණු වෙන්න මේ සිංහල එක බලන්න එපා. ඉතින් ඉංග්‍රීසි මුකුත් දන්නා සිස්සෙක් නම් මේක එකපාරක් දෙපාරක් මේ සිංහල තේරුම් බැලුවට කමන්නේ නැහැ. නමුත් ඉංග්‍රීසි එක විතරක් ලියලා ඒක පුරුදු වෙන්න. කාලයක් පුරුදු වෙනකොට මේක හුරු වෙනවා. මට මතකයි මම පෙරදින කැම්පස් එකේ ඉන්නකොට අපි දෙවන වසර ඒත් එක්කම තුන්වන වසර අපි නුවර වැවරවුමට ගිහිල්ලා ඉන්න ෆොරිනර්ස් ලයින් අපි බලෙන් ගිහිල්ලා අපි දාන ඩයලොග් එක ඒගොල්ලොත් කතා කරනවා. එතකොට ඒගොල්ලන්ගේ ප්‍රොනවුන්සියේෂන් මේ ඔක්කොම අපිට ඇහිලා හුරු වෙනවා. ඉතින් අපි එහෙම කට්ටක් කාලා තමයි ළමයි ඉංග්‍රීසි ඉගෙන ගත්ත. එහෙම කැපකිරීම කරලා ඉතින් මම කොහොමද තනමල්ල පදවි වගේ පැත්තකින් ඉගෙනගෙන පෙරදින කැම්පස් එකට ඇවිල්ලා ස්කෝලර්ෂිප් එකක් යන ශිෂ්‍යත්වයක් කරගෙන යුරෝප්ට ඇවිල්ලා දැන් මේ ඉගෙන ගන්නකම තමයි ඔයගොල්ලන්ටත් මේ නොමිලේ මේ YouTube එක කරා උගන්වන්න. ඉතින් ඔයගොල්ලෝ මේකෙන් වැඩක් ගන්න. දැන් අපි අද එනවා සාකච්ඡා කරන්න 18 වන simple dialogue එකට. එතන මතක තියාගන්න මම ක්‍රියාපදයක් කොටස් පහකට බෙදලා තියෙනවා. මෙන්න මේ පාඩම අදාළ එක බලන්න English grammar වල පළවෙනි වීඩියෝ එක. right. මේ බලන්න where are you going? ඔයා කොහෙද යන්නේ? where are you going? තාම සරල වාක්‍යයක්. ඔයගොල්ලන්ට අහන්න පුළුවන් ඔයගොල්ලන්ගේ යාළුවෙක් පාරදී හම්බුනා. where are you going? නේ where are you going මචං? නේ where are you going aunty? නේ where are you going uncle? where are you going teacher? මේ වගේ දේවල් අහන්න පුළුවන්. ඔයගොල්ලෝ මේවා අනිවාර්යයෙන් පුරුදු පුහුණු වෙන්න ඕන ළමයි. right. මේ බලන්න where are you going? නේ to the town නැත්නම් I'm going to the town කියන්න පුළුවන්. මේ සරලව දීලා තියෙන ප්‍රායෝගික භාවිතන විදිය. මේ බලන්න where are you going? ඔයා කොහෙද යන්නේ? නේ to town. townට why are you going to town? ඇයි ඔයා townට යන්නේ? නේ why are you going to town? ඇයි ඔයා townට යන්නේ? ඇයි ඔයා කඩයක් හදන්න යන්නේ? why are you going to build කියන්නේ හදනවා කඩයක් නම් a shop. why are you going to build a shop? why are you going to cry? ඇයි ඔයා අඬන්න යන්නේ? why are you going to dance? ඇයි ඔයා නටන්න යන්නේ? ඇයි ඔයා බොන්න යන්නේ? why are you going to drink? නේ alcohol කියලා අවසානට කියන්න පුළුවන් ඕනනම් why are you going to take alcohol? එහෙම නැත්නම් why are you going to drink alcohol? පැහැදිලිද? ඒ වගේ මේ වාක්‍ය දීර්ඝ කළ විවිධ විදිහේ වාක්‍ය හදන්න පුළුවන්. මේකෙදි කරන්නේ මොකද මේ why are you going to the නේ why are you going to town? ඇයි ඔයා town වලට යන්නේ? මේ බලන්න to buy a newspaper. මම ඔයගලන්ට ගිය පාඩමේ කිව්වා සහ මේ වලදී මම සාකච්ඡා කරා
මෙන්න මේ to කියන පදයෙන් පිටිපස්සට අපි දාන්නේ මෙන්න මේ જાතිය ක්‍රියාපදයක්. දැන් මම මේ ක්‍රියාපද කෙටියෙන් වර්ක් කරලා තියෙන්නේ. මේ මම දීර්ඝ ලෙස සාකච්ඡා කරා මගේ ඉංග්‍රීසි ක්‍රම කියන ප්ලේලිස්ට් එකේ පළවෙනි වීඩියෝ එක. ඒක බලන්න ඉංග්‍රීසි ක්‍රම වීඩියෝ නැවත බලන්න. එතන මේ බලන්න come කියලා කියන්නේ එනවා. ඒක මම මගේ අධ්‍යයනය සඳහා මම ඒක වර්ක් කරනවා මොකද්ද? V අකුරෙන් කියවෙන verb present plural. එහෙම නැත්නම් present plural verb කියන එක මම වර්ක් කරලා දෙනවා කොහොමද? verb present p කියන්නේ plural. නේ ඒක වචන නම් verb present singular s වලින්. ක්‍රියාපදයට ing කරන නිසා මම කියනවා verb ing කියලා. මේ මගේ වර්ගීකරණය. නේ මේකේ ඔරිජිනල් තේරුම තමයි present participle. වර්තමාන කෘතාන්තය එහෙම නැත්නම් මිශ්‍ර ක්‍රියාව. ක්‍රියාපදයේ දෙවන අවස්ථාව. නේ verb second verb මගේ වර්ගීකරණය. ඔරිජිනල් තේරුම තමයි past verb අතීත ක්‍රියාපදය. මේ verb third verb මේකට කියනවා past participle. එතන මම past participle කියන ක්‍රියාව කොහොමද මතක් කරා? යම්කිසි ක්‍රියාපදයක අග ලා શબ્දයෙන් අවසන් වෙනවා නම් එවැනි ක්‍රියාවක් අපි මතක තියාගන්නවා past participle කියලා. නටලා, දුවලා, කාලා, මරලා, ඇනලා මේ හැම එකම ලා શબ્දේ මතක තියාගන්න. ඉතාලම සරල භාවිතයක්. right come එනවා comes ඒක වචනයි මේ ඒත් එනවා come in එමින් මේ came ආවා come ඇවිල්ලා. දැන් මෙතනදි මම මේ කහපාට කරලා තියෙන මෙන්න මේ present plural verb 2000ක් 3000ක් කඩපාඩම් කර ගන්න ඕන ශිෂ්‍යයෙක්. එතක මෙන්න මේ second මේ අවස්ථාවේ ක්‍රියාපද 2000ක් කඩපාඩම් කර ගන්න ඕන. මේ තුන්වෙනි අවස්ථාවේ ක්‍රියාපද 2000 3000ක් කඩපාඩම් කර ගන්න ඕන. එහෙනම් ඕගොල්ලෝ මෙතෙක් ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට මෙන්න මේ present plural past verb සහ past participle කියන ක්‍රියාපද 3000ක් කටපාඩම් කරගත්තු නැති කෙනෙක්ට ඉංග්‍රීසි බෑ කියන කාරණේ සාධාරණ දෙයක්. ඒ නිසා මෙවැනි ක්‍රියාපද අපේ IELTS ඒත් එක්ක O level A level සහ අනිත් පන්තිවල අපි ලබා දෙනවා. YouTube එකටත් අප්ලෝඩ් කරන බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න. මේ බලන්න to buy a newspaper. දැන් ඔන්න ආයෙත් අහනවා where are you going? ඔයා කොහෙද යන්නේ? to town. town වලට එහෙම නැත්නම් I am going to town කියන්න පුළුවන්. ගැටලුවක් නැහැ. මම මේ town වලට යන්නේ. why are you going to town? ඇයි ඔයා නුවරට මේ town එකට යන්නේ? why are you going to cinema? ඇයි ඔයා මේ චිත්‍රපටි hall එකට යන්නේ? why are you going to hospital? ඇයි ඔයා ස්පිරිතාලයට යන්නේ? why are you going to කොහරද? court උසාවියට යන්නේ ඇයි? why are you going to bank? ඒ නිසා මෙවැනි දේවල් භාවිත කරන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ විදිහ ඉගෙනගෙන තිබුණා. එහෙනම් මේ කියන මොකද්ද? to buy a newspaper. නැත්නම් I am going to town to buy a newspaper කියන්න පුළුවන්. සරලව අපිට කියන්න පුළුවන් to buy a newspaper. දැන් මතක තියාගන්න මෙතනදී to කියන පදයට පිටිපස්සේ දාන්නේ බහුවචන ක්‍රියාපදයක්. මම කිව්වා to buy, to dance, to eat, නේ to do සහ මෙවැනි තවත් ක්‍රියාපද භාවිත කරන්න. to buy a newspaper. a newspaper එක පත්තරයක්. a and the භාවිතය මගේ ඉංග්‍රීසි ග්‍රැමර් යටතේ articles කියන පාඩමේ දාලා තියෙන එකත් බලන්න. නේ දැන් බලන්න what is කියන කෙටි කරලා දෙනවා what's නේ what's the paper what is the paper ඒ කියන එක අපි what's the paper නේ මොකක්ද පත්තරේ the Sunday Times බලන්න ඉංග්‍රීසි පත්‍රයක් එක්ක අපි the දානවා. ඒතර articles එහෙම නැත්නම් and the භාවිත යටතේ මගේ ඉංග්‍රීසි ග්‍රැමර් වීඩියෝ එකේ මම දාලා තියෙනවා ග්‍රැමර් වීඩියෝ මුලින්ම බලන්න. බලපු නැති කෙනෙක් ඉන්නවා. the Sunday newspaper නේ the Sunday Observer the Sunday Times the Daily Mirror එහෙනම් අපි ඉංග්‍රීසි පත්‍රයක් ඉස්සරහින් ද දානවා. මතක තියාගන්න ඒවා. එහෙනම් මේ the Sunday Times තමයි පත්‍රය. then go and come එහෙනම් ගිහින් එන්න goodbye ආයිබෝවන් නේ අපිට ඕන පුළුවන් have a long life කියලා කියන ආයිබෝවන් මොකද කියන්නේ have a long life මතක තියාගන්න. then go and come එහෙනම් ගිහින් එන්න goodbye ආයිබෝවන් bye ආයිබෝවන්. දැන් ඊටාම සරල දෙයක් බලන්න. ඔන්න මම ආයෙ පාරක් ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරනවා. මොනවද? where are you going? ඔයා කොහෙද යන්නේ? නේ to town. ඊට පස්සේ නම් why are you going to town? ඇයි ඔයා මේ town එකට යන්නේ? to buy a newspaper. පත්‍රයක් ගන්නට. එක පත්‍රයක්. පත්‍ර නම් කපලා අගට s එකක් දානවා. to buy newspapers කියන්නේ පත්‍ර ගන්න. මෙතනදී ළමයි දාලා තියෙන්නේ එක පත්‍රයක්. එහෙනම් to buy a newspaper පත්‍රයක් ගන්න නේ what's a paper
නැත්නම් what is the paper මොකක්ද පත්තරේ the Sunday Times then go and come එහෙනම් then කියන්නේ එහෙනම් then go and come එහෙනම් මේ ගිහිල්ලා අරගෙන එන්න. ඒතර මම කිව්වා and කියන පදයෙන් ක්‍රියාපද දෙකක් දෙපැත්ත සම්බන්ධ කරොත් ක්‍රියාපද දෙකම එකම කාලෙන් දාන්න ඕන. මේ go කියන්නේ බහුවචනයි මෙන්න මේ જાති ක්‍රියාපදයක්. ඊට පස්සේ and දාලා තිනවා and වල පිටිපස්සෙත් දාලා තියෙන මෙන්න බහුවචන ක්‍රියාපදයක්. පැහැදිලිද? එහෙමයි දාලා ඉතින් ඉගෙන ගන්න. then go and come එහෙනම් ගිහින් අරගෙන එන්න. goodbye bye. එහෙනම් අන්න අපි සාකච්ඡා කරලා මේ තවත් ඩයලොග් එකක් තාම වැදගත් ඔයගලන්ට ඉංග්‍රීසි කතනේදී. අනිසා ඔයගලන්ට IELTS ටි ගොඩ දාගන්න ඕන නම් එහෙම නැත්නම් PT TOEFL ටි ගොඩ දාගන්න ඉංග්‍රීසි හොඳට මහන්සි වෙන ළමයි. එතකොට ඒ ඉංග්‍රීසි ඉගෙන ගන්න මෙන්න මේ මූලික දැනුම මම මේ උගන්වන කාරණා ඔයගලන්ට තියෙනවා. අපි IELTS ක්ලාසස් වල අපි ඒ ළමයිට ඉංග්‍රීසි විභාගෙට සූදානම් කිරීම තමයි කරන්නේ. ඉතින් ඔයගලන්ට ඒ දැනුම නැත්නම් අපි අනිකුත් ක්ලාස් තියෙනවා. ඒවට ඔයගලන් ජොයින් වෙන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම පන්ති ටික මෙහෙවන්න යුරෝපයේ ඉඳන් ඔයගලන්ට මේ ඉංග්‍රීසි ටික ඉගෙන ගන්න ලැබෙන්නේ ඔන්ලයින් ක්‍රමයට. මමගේ පශ්චාත්තුපාදී කටයුතු හදාරමින් ඉන්න නිසා ඉතින් ඔයගලන්ට අපි IELTS පාස් වෙලා ශිෂ්‍යත්වයක් කරගෙන මේ රටකට ඇවිල්ලා අපි මේවා කරන්නේ උගන්වන්නේ සහ මේ අපි ඉගෙන ගන්න. ඒතර ඔයගලන්ට මේ හැකියාවක් තියෙනවා මේ විදිහට ඇවිල්ලා වැඩක් කරගන්න. ඉතින් මේකට හැම එකටම ඉංග්‍රීසි කියන භාෂාව ඉතාම වැදගත්. ඔයගලන්ට එක හදා ගැනීම. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු. Thank you very much. මගේ channel එක subscribe කරලා තියන්න. English from Europe. එතේ මගේ Facebook page එකත් English from Europe. අපි අලුත් වීඩියෝ හමු. මම සමීර සඳරුවන් සානමල්ල කොල්ලේ.